රත්තරන් අයියා. මේ මල් පාර දිගේ එන්න සමදරා, සිග්මල් යාය පිපි එන්න සමදරා, ලා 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 ලා. ලොකු අයියා කාලයකට පස්සේ ආ එකෙන්ම. යෝ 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 තුන්යාමේ අම්මට සිරි කොල්ලා, අම්මට සිරි රත්තරන් මාමා. ඉතින් කොමෙස්ටායි රත්තරන් මාමා. කොමෙස්ටායි කියන්නේ ඉතින් කොහොමද කියලා තමයි. කොහොමද කියලා ඉටලි වලින් අහන්නේ කොමෙස්ටායි කියලා. ඉතින් ආ රත්තරන් මාමා කොමෙස්ටායි. ආ ළඟදී නේද බං රටේ නම් ආවේ. ආ යන්නේ නැද්ද? නෑ රත්තරන් මාමා ආයේ යන්නේ නෑ, ආයේ යන්නේ නෑ. ලොවෙත් නෑ, ලොවි ගයෙත් නෑ, ආයේ යන්නේ නෑ. පිස්සු හැදෙනවා, සීතලයි. ඔව් ගිරි ගිරි ගානවා. සීතල පිස්සුනේ. අම්මෝ ඇස්කිමෝ වෙලා ඉන්නේ, ඇස්කිමෝ. පිස්සු. යන්නේ නෑ ආය රත්තරන් මාමා, යන්න බෑ. එපා වෙලා ඉන්නේ. ඒ අඩේ උඹ මාර විදිය කෙට්ටු වෙලා නේ බං. ඉතාලි බෝඩරේ හරියට උඹ හේනක් කරලා වගේ. හේනකට වෙතලා ඉතාලි ගිහිල්ලා. ඔහොම ඇදිලා යන්න. දැන් උඹ ලංකාවෙත් හිටියනේ බං මාර ලස්සනට පූල් කුට්ටිය වගේ. ආ ආපුචා වගේ හිටියේ. ඇදිලා ගිහිල්ලා හොඳටම ඇදිලා. සීනිද බලපන් ආ. සීනිද දන්නේ නෑ. ඕ රත්තරන් මාමා ප්‍රෝස්તો ලවෝරෝ ප්‍රෝස්તો ලවෝරෝ. ගොඩක් වැඩ, ගොඩක් වැඩ. පිස්සු ඇදිලා, පිස්සු ඇදෙයි, බට්ටි මැරේ ප්‍රෝස්તો ලවෝරෝ තමා. ප්‍රෝස්તો ලවෝරෝ කියන්නේ රත්තරන් මාමා ගොඩක් වැඩ, ගොඩක් වැඩ. මාරයි ආ ඕසම්, ඕසම් බෝඩරේ නේ හිටියේ, බෝඩරේ. ඔව් බෝඩරේ බර වැඩ, බර. මේ ඒක නෙමෙයි ආයි ඉතාලි යන්නේ නැද්ද? යන්නේ නැත්තම් ගේම මෙහෙන් ජොබ් එකක් හොයලා දෙන්නම් ආයි සුපිරි ජොබ් එකක්. එලකිරි වගේ ජොබ් එකක් හොයලා දෙන්නම්. මට කියපන් යනවද නැද්ද කියපන් කොහා ඉතාලි? යනවද නැද්ද? නිකන් වැඩක් නෑ නේ බං ඉතාලි ගිහිල්ලා දැන් උඹ කේඩ ඇති වෙලා ඉන්නේ. හරියට මීට වඩා හොඳයි මේ පොළොන්නරුව පැත්තේ මම හේන් වැඩ මොන හරි කළා නම්. මොකද උඹ ඉතාලි ගිහිල්ලා නිකන් හේන් වැඩ කරලා වගේ නේ මං කෙට් වෙලා ඇදිලා පැදිලා ගිහිල්ලා තියෙන්නේ නැලවිලා. තේරුමක් නෑ නේ ඉතාලි ගිහිල්ලා. යන්න නැත්තම් කියපන් සුපිරි ජොබ් එකක් හොයලා දෙන්නම්. කියන්න රත්තරන් මාමා ඕන දෙයක්, ඕන දෙයක්. ආයෙ ඉතින් ලබෝරෝ තමා ඕනම කෙලියක්. බෝඩරේ නරිනාවපු අපිට ඌ අවුලක් නෑ. ඌ ඉටලි වල ඉතින් ඕන සීන් එකේ හිටියනේ අපි. මොකද්ද ජොබ් එක? මට ජොබ් එකක් ඕන. සීන් එකේ හිටියට ජොබ් එකක් ඕන. ඌ වත ඉඳිලා තියෙන්නේ. වත ඉඳීගෙන යන්නේ. ආයෙ ඉතින් ලොකු වැඩක් කරන්න නෑ. දවසටම පැය දෙක තුනයි කරන්න තියෙන්නේ. මොකද කියන්නේ? මං හිතන්නේ ලක්ෂයක් හමාරක් පඩි. කේස් එකක් නෑ. සුපිරියට කරගෙන ඉන්න පුළුවන්. ඉන්න හිටින්න දෙනවා, කන්න බොන්න දෙනවා. අවුලක් නෑ. ඕනනම් සෙට් කරලා දෙන්න. ඉතාලි යන්නේ නැත්තම් කියපන් දිගටම වැඩේ කරගෙන යන්න බෑ. මොකද නැත්තම් එහෙම අවුල්නේ. සම්බන්ධ වෙන්නේ මන්නේ මං තියෙන්නේ බෑ ලයින් එක පොඩ්ඩක්. ඕනනම් කියපන් සෙට් කරලා දෙන්න. යනවද නැද්ද ඉතාලි? යන්නේ නැද්ද? මොකද කියන්නේ සෙට් කරන්නද? ඌ රත්තරන් මාමා ජොබ් එකක් ඕන. පිස්සු ඇවිල්ලා ඉන්නේ. ඌ යුරෝ යුරෝ ඉවරයි. යුරෝ කුඩු. කොහොම කරන්සි කුඩු. ඔව් දෙක දවසයිනේ ඉතින් දන්නවනේ ආතල් එකනේ කොල්ලෝනේ ගමේනේ සීන් එකේ. ජොබ් එකක් කොහොම හරි සෙට් කරලා දෙන්නකෝ. ලොකු දෙයක් නා. මොකද්ද ජොබ් එක? සෙට් කරන්නකෝ. ලොකු වැඩක් නෑ බං. එලිෆන්ට් හවුස් එකේ අලියා නාවන්න තියෙන්නේ..